මේ අද වීඩියෝ එක everybody කියන එක everybody everyone කියන එක දෙකම එකයි everybody everyone ඒ කියලා කියන්නේ සෑම කෙනෙක්ම යමෝට කියන්නේ හැම කෙනෙක්ම කියන්නේ හැම කෙනෙක්ම එතකොට everybody එකත් එක්ක everyone එකත් එක්ක භාවිතා කරන verb එක singular form එකක් ඒ කියන්නේ ඒක වචන ස්වරූපේ verb එක තමයි භාවිතා කරන්න ඕනේ ඒක වචන ස්වරූපේ ක්‍රියාපදයක් s form එකක් ඒක හොයාගන්නෙත් අර verb එක ඉවර වෙන්නේ s අකුරෙන්නේ s කියලා කියන්නේ singular කියලා හිතා ගන්න. එතකොට singular කියලා ලියද්දි s අකුරෙන් තමයි පටන් ගන්න. ඒ s අකුර තමයි අතන තියෙන්නේ කියලා අපි හදා ගන්න ඕනේ scene එකක්. එතකොට shortly කෙටි ක්‍රම තියෙනවානේ shorted form. ඒවා ටික follow කරන්න ඕනේ. අපි හදා ගන්න අපිට ඕන style එකක් මතක තියාගන්න ලේසි ක්‍රමයක්. එතකොට ඒ s අකුර තමයි අතන තියෙන්නේ කියලා ඔයාලට හිතන්න පුළුවන්. මේකට අපි එක්සාම්පල් 10ක් කතා කරනවා. මේ ලෙසන් එකේ එක්සාම්පල් 10ක් කතා කරා. එතකොට everybody everyone කියන එක සෑම කෙනෙකුටම කාම කෙනෙක්ම කියන එක ඔයගොල්ලන්ට අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න පුළුවන්. හරි. එක්සාම්පල් ටික බලමු. පළවෙනි. Everybody likes to drink water. Everybody likes. සෑම කෙනෙක්ම කැමති. හැම කෙනෙක්ම කැමති. likes. LIKES කියලා දෙන. LIKES. ES එනවා එතකොට singular form එක. singular form එක. likes to drink බොන්න කැමති water. වතුර බොන්න කැමති. මේ දවස්වල ගියාර තියෙන සිටුේෂන් එකත් එක්ක dry ගතිය වැඩිනේ. drought situation එකක් වගේ තියෙන්නේ නියං කාලගුණයක්. එතකොට වතුරට ගොඩක් කැමති වෙනවා. කැමති. Everybody likes to drink water. Everyone කියලා භාවිතා කරන්නත් පුළුවන්. Here you can use everyone. It means instead of everybody you can use everyone. Everyone වෙනුවට everybody භාවිතා කරන්නත් පුළුවන්. මේකේ instead of කියලා කියන්නේ අර වෙනුවට කියන එක. instead of කියලා කියන්නේ වෙනුවට භාවිතා කරනවා. වෙනුවට භාවිතා කරන්න පුළුවන්. හරි. දෙවෙනි එක second one. Everybody likes to lead a healthy life. සෑම කෙනෙක්ම අර නිරෝගී ජීවිතයක් ගත කරන්න කැමති. Everybody likes to lead. lead කියලා කියන්නේ ගත කරනවා. ගෙනියනවා. අරන් යනවා කියන එකනේ. පවත්වාගෙන යනවා. lead කියලා තව එකක් තියෙනවා. අර නායකත්වයේ දෙනවා කියන එකක් තියෙනවා. lead. මෙතනදී අර පවත්වාගෙන යනවා, ගෙනියනවා කියන අයිඩියා එක තමයි එන්නේ. Everybody likes to lead a healthy life. නිවැරදි නිරෝගී ජීවිතයක් ගත කරන්න හැම කෙනාම කැමති. right. next one. Everybody has problem. හැම කෙනෙකුටම ප්‍රශ්න තියෙනවා. හැම කෙනෙකුටම ප්‍රශ්න තියෙනවා. Everyone has problem. කිව්වත් එකයි. Everybody has problem. Everyone has problem. දෙකම එක තේරුම තමයි තියෙන්නේ. right. next one. Everybody has a right to live. Everybody has a right. හැම කෙනෙකුට අයිතියක් තියෙනවා. To live. ජීවත් වෙන්නට. To live. ජීවත් වෙන්නට. ට තමයි එන්නේ. ඒකට to එකත් එක ට. දැන් මෙහෙනම් ඩ එනවා. ජීවත් වෙන්න කියලා. ජීවත් වෙන්න නත් එනවා to එකත් එක. එතකොට to එකට ට භාවිතා කරනවා. නුවර පැත්තේ වගේ ඔය උඩරට පැත්තේ. කන්ට බොන්ට යන්න අන්න ඒ වගේ ට එනවා න එනවා ඩ එනවා ලියද්දි ගොඩක් ට එනවා ට න එනවා. හරි. next. Everybody knows about that. හැම කෙනෙක්ම දන්නවා ඒ ගැන. Everybody knows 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 about that. ඒ ගැන හැම කෙනෙක්ම දන්නවා. knows. එතනත් s form එක තමයි අර s තියෙනවා ඒක පැහැදිලිවම singular form එක. about කියන්නේ ගැන. ඒ that කියලා කියන්නේ ඒක කියලා. about that ඒ ගැන. next. Everybody wants this. හැම කෙනෙකුටම මේක ඕනේ. if not can't live. ජීවත් වෙන්න බෑ. මොනවද? what is that? water. එතකොට දාන්න පුළුවන් අන්න ඒ වගේ. everybody wants this. everyone wants this. මොකක්ද ඒ කියලා අහන්න බලන්න. හැම කෙනෙකුටම ජීවත් වෙන්න ඕනේ කියලා අහන්නත් පුළුවන් මේක. next. අපි
අපි දන්න විදියට අර හැම එක්කෙනාම ආගම් ભેදකින් තොරව යනවනේ මේ කොහෙද මඩුපල්ලි ඒකත් හැම කෙනෙක්ම කියන එක භාවිතා කරන්න පුළුවන් මෙතන everybody everyone දෙකම භාවිතා කරන්න පුළුවන් as we know අපි දන්න විදියට as කියලා කියන්නේ විදියට පරිදි ලෙස වගේ නිසා ඔන්න ඔය ගොඩාක් තියෙනවා ඒක as එකේ එතකොට as we know අපි දන්නවා as we know දාපුවම අපි දන්න විදියට අපි දන්න පරිදි කියලා භාවිතා කරන්න පුළුවන් as we know everybody visit හැම කෙනාම බලන්න යනවා මඩු church යනවනේ අර මඩු පල්ලි යනවනේ හැම එක්කෙනෙක්ම එතකොට එතනත් භාවිතා කරන්න පුළුවන් everybody visits කියලා තමයි එන්නේ එතකොට s එකක් තමයි එන්නේ singular form එකක් තමයි භාවිතා කරන්න ඕනේ එතන next everybody can bring a new idea හැම කෙනෙකුටම පුළුවන් ගේන්න අලුත් අදහසක් කියන එක everybody can bring හැම කෙනෙකුටම ගේන්න පුළුවන් bring a new idea අලුත් අදහසක් ගේන්න පුළුවන් රට දියුණු කරන්න to develop the country අපේ රට දියුණු කරන්න හැම කෙනෙක්ටම ගේන්න පුළුවන් අදහසක් දැන් වෙලා තියෙන අපේ රට කන එකට තමයි ප්‍රයොරිටි එක දීලා තියෙන්නේ විනාශ කරලා දාන එකට තමයි ප්‍රයොරිටි එක දීලා තියෙන්නේ හදන එකට නෙවෙයි ඩෙවලොප් කරන්න නෙමෙයි නේද ඩෙවලොප් කරන්න නෙමෙයි everybody can අමෝට කියන්න බලන්න everybody can bring කෙනෙකුටම ගේන්න පුළුවන් to eat our country අපේ රට කන්න a new idea for eat our country නේ eating තමයි eating next one everybody has to face සෑම කෙනෙකුටම සිද්ධ වෙනවා මූණ දෙන්න everybody has to face the reality යථාර්ථයට මූණ දෙන්න වෙනවා of life ජීවිතේ නේද everybody has to face to the reality of life ජීවිතේ යථාර්ථයට මූණ දෙන්න සිද්ධ වෙනවා everybody has to face to the reality of life ජීවිතේ යථාර්ථයට මූණ දෙන්න හැම කෙනෙකුටම සිද්ධ වෙනවා වයසට යනවා මහලු වෙනවා ලෙඩ වෙනවා ඒවා තමයි ජීවිතේ යථාර්ථය ස්වභාවය next everybody should build up සෑම කෙනෙකුම ගොඩනගා ගත යුතුයි their own life තමන්ගේම ජීවිතයක් නේ ඔයගොල්ලන්ගේම ජීවිතයක් ස්වාධීන ලයිෆ් එකක් ගොඩනගා ගන්නවා කවුරුවත් දෙනකම් බලාගෙන ඉන්න ඕනේ නැහැ නේ don't depend others අනිත් අය මත යැපෙන්නේ නැතුව everybody should build up an own life තමන්ගේම ජීවිතයක් ගොඩනගා ගත යුතුයි right එතකොට මේ everybody එකත් එක්ක තමාද lesson එක සම්බන්ධ එතකොට practice කරන්න තමයි තියෙන්නේ මේ වගේම lesson එකකින් ආයෙ හම්බ වෙමු bye for now